සුබ දවසක් ඔයාලා හැමෝටම වැලියබල් එකේ channel එකෙන් ගේන අලුත් වීඩියෝ එකක තමයි මම ඔයාම එකතු වෙලා ඉන්නේ. අද මම කතා කරන්න යන්නේ ඔයාලා හැමෝම වගේ පාවිච්චි කරන Instagram account එකෙන් ඔයා කොහොමද මුදල් හොයන්නේ කියලා ඔයාට අමතර ආදායමක් හොයාගන්න පුළුවන් විදිහක් තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් අද මේ වෙනකොට social media ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. නමුත් මේ Instagram වලින් තමන්ගේ ආර්ථිකයට වෙනසක් කරගන්න ඒක කරගෙන යන ඒක පවත්වාගෙන යන පිරිස බොහොම අඩුයි. හරිද? ඉතින් මේක නොදැනුවත්කම හින්දා වෙන්න පුළුවන්. සමහරු දැනගෙනත් කරන්නේ නැතුව ඉන්නවා. මොකද කම්මැලිකමට. ඉතින් මෙහෙම නොදැනුවත්කමට ඉන්න පිරිසට මේ දේ දන්නේ නැති අය වෙනුවෙන් කියලා දෙන්න තමයි මට ඕන උනේ. ඉතින් මේ විදිහට ඔයාට පොඩි දවසක් මහන්සි වුණා නම් මොකද මම කලින් ඉඳන්ම කියනවා ඔන්ලයින් කියන්නේ ඔයා මහන්සි වෙන්න ඕනේ නිකන් ඉඳලා කවුරුවත්ම ඔයාට සල්ලි දෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා මම අද ඔයාලට කියලා දෙන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන්ම කිසිම දැනුමක් නැතුව ඊටාම ලේසියෙන් පොඩ්ඩක් මහන්සි වෙලා ඔයාට අද ඔයා මහන්සි වුණොත් එක දිගට මාස දෙකක් මාසයක් ඔයාට ඉදිරි ජීවිත කාලෙම මෙන්න මේ ඔයාගේ Instagram account එකෙන් මුදල් උපයන්න පුළුවන් හැකියාව තියෙනවා. හරිද? ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් වැලියබල් එකේ channel එක subscribe කරලා තියාගන්න ඔයාට හොඳයි කියලා විතරක් හිතෙනවා නම් ඊළඟ වීඩියෝ එකත් ඔයා ගාවට ගෙන්න ගන්න වැලියබල් එකේ channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. හරි? ඉතින් අපි යමු අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු පොඩි concept එකක් තියෙන අද මේ Instagram account එකෙන් සල්ලි හොයන විදිය. මම හරියට කියලා දෙන්නම් වීඩියෝ එක skip නොකර A to Z අහගන්න. එතකොට ඔයාලට මේක හරියට තේරෙවි. අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් අපි දැන් ඇවිල්ලා තියෙනවා Instagram එකට. ඉතින් Instagram එකට ඔයා ආවට පස්සේ මුලින්ම මම කියන්න ඕනේ Instagram account එකක් හදාගන්න ඕගොල්ලෝ කවුරුත් දන්නේ නැති email password හරි නැත්නම් ඔයාගේ phone number එක password එක දීලා හරි ඔයාට Instagram account එකක් ඔයාට හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරිද? ඉතින් මෙන්න මේ Instagram account එක හදාගන්නකොට විශේෂයෙන්ම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි ඔයාලා කොයිම වෙලාවකදීවත් Instagram account එක හදනකොට normal account එකක් හදන්න එපා. අනිවාර්යයෙන්ම business account එකක් හදන්න. business account එකෙන් තමයි ඔයාට මේ වැඩේ හරියට කරගෙන යන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඔයා business account එකක් හදන හැටි දන්නේ නැත්නම් ඔයා YouTube යන්න ගිහිල්ලා how to business account Instagram කියලා ගහලා බලන්න ඕන තරම් ලංකාවේ කට්ටියත් කරලා තියෙනවා. පිටරට වීඩියෝස් තියෙනවා. ඔයාට බලන්න පුළුවන්. හරි. ඉතින් ඒ විදිහට බලලා ඔයා මෙන්න මේ Instagram business account එක හදාගන්න. ඉතින් හදාගෙන ඔයා search bar එකේ දැන් මම මේ ඔයගොල්ලන්ට පෙන්නන්න මම මෙතන ගහලා තිනවා motivational කියලා. හරිද? motivational නෙවෙයි තියෙන sorry. පොඩ්ඩක් ඉන්න. මම මේ ඉස්සෙල්ලා බල හිටියේ එක. අපි motivation කියලා මෙතනට ගහලා බලමු. මෙන්න මේ විදිහට එනවා motivate my life කියන එකට අපි යනවද? අපි බලමු. හරි මෙන්න මේකට යමු බලන්න අපි දැනට. හරිද? මට මේක වීඩියෝස් එක දිග වෙන හින්දා මම මේකට දැනට ඔයගොල්ලන්ට එනවා. දැන් ඔයා හිතන්න ඔයා මෙන්න මේ Instagram account එක තුලින් සල්ලි හොයන්න පුළුවන් ඔයාට විදිය හම්බෙන්නේ shoutout කියන මාර්ගයෙන්. ඉතින් shoutout කියන්නේ මොනවද? shoutout වර්ග කිහිපයකට අපිට දීලා අපිට මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම මුලින්ම කිව්වා ඔයා මහන්සි වෙන්න ඕනේ මේ Instagram හෝ වෙනත් ඕනම දෙයකින් සල්ලි හොයනවා නම්. ඉතින් ඒකට ඔයා Instagram account එක හදාගත්තට පස්සේ ඔයාගේ Instagram account එක grow කරගන්න ඕනේ. හරිද? ඉතින් ගොඩක් කට්ටිය බලනවා Instagram අවුරුදු 2-3 කරන් ඉන්න කට්ටියටත් followers ලා නැහැ. ඉතින් ඇයි මේකට හේතුව? සහ මේක කොහොමද ඔයා grow කරගන්නේ? මේක ඔයා build up කරගන්න කොහොමද? ඔයා traffic එකක් මේකට ගෙන්න ගන්නේ කොහොමද? eBay එකේ impressions වැඩි වෙනවා වගේ ඔයාගේ කඩ ඔයා හැමතැනම ගෙනියනවා වගේ අනිත් සයිට් වල ප්‍රොමෝට් කරනවා වගේ මොකක් හරි ඔයා කොහොමද ඔයාගේ මේ Instagram account එකට කට්ටිය ගෙන්න ගන්න. ඉතින් ඒකම ඔයාලට කියලා දෙන්නම් ඉස්සරහා වීඩියෝස් වලදී මම ඔයාලට කියලා දෙන්නම් USA UK වගේ traffic එකක්. එහෙ මිනිස්සු ඔයාගේ followers ලා කරගන්නේ කොහොමද කියලා මම මෙතන දෙහිකින් ඔයගොල්ලන්ට කියලා දෙනවා. අනිවාර්යයෙන්ම ඉතින් අද ඔයා මේ වැඩේ කරලා තියෙන්න ඕනේ. මම ඉතින් ඊළඟට මේ වීඩියෝ එක අරන් එනකොට ඔයා අද මේ වැඩේ කරලා තියෙන්න ඕනේ. ඔයා Instagram account එකක් හදාගෙන ඔයා ඊට පස්සේ මේක follow up කරගන්න ඕනේ. ඉතින් ඔයා හිතාවි ඔයාගේ ෆොටෝස් දාලා මේක කරන්න ඕනේද? ඉතින් ඔයාගේ ෆොටෝස් මේකට දාන්න ඕනේ නැහැ. හරි? මේකට ඔයාට මම දෙන්නම් පොඩි මෙතඩ් එකක්. මම කරලා තියෙන වීඩියෝ එක Canva site එක ගැන ඔයාට පුළුවන් Canva site එකට එන්න ෆෝන් එකකින් උනත් එන්න පුළුවන්. Canva site එකට ඇවිල්ලා ඔයා
motivational post එක කියලා ගහලා බලන්න මෙන්න මේ විදියට එනවා. හරි ඉතින් මම දැන් මේ උදාහරණයකට motivational ගත්තේ මෙතන motivation මම ගත්තේ හින්දා හරි. නැත්තම් ඔයාට ඕනම එකක් අරගෙන ඔයාට මේ විදියට දැන් ඔයා හැමදාම උදේට එකයි දැන් මෙහි වෙලාවේ ලංකාවේ වෙලාවෙන් උදේට එකයි ඔයා රැට එකයි උදේට එකයි රැට එකයි කොහොම දාන්න දිගටම post දාන්න. ඔයා මේවම විතර දාන්නේ දැන් මම එක්සැම්පල් එකකට මෙහෙම පෙන්නන්නේ. ඔයා හිතලා ඔයා වදනක් හදන්න. ඔය දැන් අපේ කට්ටිය වදන හදන කියන්නේ ඒ වගේ වදනක් හදලා හිතලා වදින ඉංග්‍රීසි වලට ඒක ට්‍රාන්ස්ලේට් කරගන්න ෆෝන් එකට ගන්න ඉංග්‍රීසි සිංහල ට්‍රාන්ස්ලේට් ඇප් එක අරගෙන ඔයාට පුළුවන් ඒක ටයිප් කරගන්න මෙතනින් Canva එකෙන් හදාලා ඒක සේව් කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ Instagram account එකට ඒක අප්ලෝඩ් කරන්න උදේ හවස ඒ වගේ ඔයා එක කැටගරි එකක් තෝරගන්න. ඒ කැටගරිය කියන්නේ ඔයා ෆැෂන් නම් ඔයා මොඩල් නම් අන්න ඒ වගේ දේවල් ඔයාට පුළුවන් ඕන තරම් ඉන්ටර්නෙට් එකෙන් හොයාගන්න. Pixabay site එකට ගියාමත් ඔයාට පුළුවන් නැත්නම් ඔයාට natural එක ඒ කියන්නේ මුහුදවල් වගේ ගංගාවල් වගේ ඒ වගේ natural දේවල් ඔයාට පුළුවන් ඔයා එක කැටගරි එකක් තෝරගෙන මෙන්න මේ ඔයාගේ Instagram account එක ඉස්සරහට අරගෙන යන්න. කොහොම මම ඊළඟ වීඩියෝ එක ගේනකම් ඔයා මේක අප් කරගෙන යන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ followers ලක්ෂයක් ලක්ෂ 250,000 ඔය වගේ අප් කරගත්තොත් ඔයාට බොහොම ලේසියෙන් ඔයාට වැඩේනවා. ඔයාට ඉස්සරහට හොඳ මුදලක් හොයාගන්න පුළුවන්. මේ Instagram වලින් අපේ ලංකාවේ ගොඩක් අය නැතුණාට පිටරටවල මිනිස්සු ඇත්තටම ඩොලර් 10 15 නෙවෙයි ඩොලර් 100 200 500 වගේ මුදලුත් උපයනවා. හරිද? ඒක මම දැනුවත් කරනවා. හරිද? ඉතින් මේක ලංකාවෙත් කරන පිරිස ඉන්නවා. ඕගොල්ලෝටත් දැනගන්න තමයි මම කියන්නේ. මේ විදිහට ඔයාට පුළුවන් ඕන දෙයක් හදාගන්න Canva එකේ ඇවිල්ලා පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. දැන් මම මෙතන මොටිවේෂන් ගත්තේ උදාහරණයකට. ඉතින් එහෙම ගත්තට පස්සේ ඔයා උදේ හවස මේක අප්ලෝඩ් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේක ඔයාගේ වහතන්න ෆලෝවර්ස් ලෝවාගේ 50,000 ලක්ෂයක් ලක්ෂ දෙකක් ආවා. ඉතින් ඔයාට අහන්න දෙයක් නැහැ. ඔයාට දැන් මම ඉස්සරහට කියලා දෙන වීඩියෝස් වලදී Instagram වීඩියෝ සෙට් එකේදී මම ඔයාලට කියලා දෙනවා කොහොමද UK USA traffic එක ඔයා ගෙන්න ගන්න කියලා. ඉතින් මේක එනකොට මේ මිනිස්සු ඔයා ඒගොල්ලෝගේ බිස්නස් තියෙනවා. හරිද? ලංකාවේ වුණොත් ඒගොල්ලෝගේ බිස්නස් තියෙනවා. ඒගොල්ලෝ ඔයගොල්ලන්ට කියනවා මෙන්න මෙහෙම මට මගේ බිස්නස් එක මගේ වෙබ්සයිට් එක ප්‍රමෝට් කරලා දෙන්න. ඉතින් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයා ටික දවසක් මාස 3-4 5ක් හරි ඔයා මහන්සි වෙලා මේක ඔයා හදාගත්තට පස්සේ මේ Instagram account එක ඔයා build up කරගත්තට පස්සේ අන්න ඊට පස්සේ ඔයාට පුළුවන් එයාලා කියනවා මෙන්න මේ විදිහේ මම ගාණක් දෙන්නම්. නැත්නම් ඔයා ගාණක් කියන්න. ඔයාට පුළුවන් ගාණක් කියන්න. ඔයාගේ Instagram account එක ඒගොල්ලන්ට අනිවාර්යෙන් දාගන්න ඕනේ. ඔයා කියන්න ඔන්න එක මාර්ගයක් මම කියලා දෙන්නම්. ඔයාට Instagram එකේ stories දාලා එයාගේ site එක එයාගේ product එක එයාගේ කුමක් හෝ දෙයක් එයා කියන ඔයාට ප්‍රමෝට් කරන්න පුළුවන්. ප්‍රමෝට් කරන්න ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා දින්නේ කට්ටිය බැලුවත් එකයි නැතත් එකයි. මොකද ඔයාගේ ෆලෝවර්ස්ලා ඉන්නවා. ඔයාට ඔරිජිනල් ෆලෝවර්ස්ලා අපි හදා ගන්න ඕනේ. හරි ෆේක් ෆලෝවර්ස්ලා නෙමෙයි. ඉතින් එහෙම හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් මේ Instagram එකේ ඔයාගේ ස්ටෝරියක් දාන්න. මට ඩොලර් 10ක් ඕනේ. මට ඩොලර් 50ක් ඕනේ. ඉතින් ඔය මම සාමාන්‍ය ගණන් ඔයට වැඩි ගණන් වලටත් මේ Instagram වලින් ප්‍රොමෝට් කිරිල්ල කරන එක මේ වෙනකොටත් වෙනවා. හරි. ඉතින් ඒ හින්දා ඔයාට පුළුවන් ඔයා ස්ටෝරියක් දාන්න මේ වගේ මුදලක් ඔයා ගන්නවයි කියලා කියන්නේ. ඊට අමතරව ඔයාට පුළුවන් තව මාර්ගයක් තමයි ඔයගොල්ලන්ට පේන මෙතන links වගේක් තියෙනවා. හරි. මේ links වගේක් තියෙනවා ඔයගොල්ලන්ට. ඉතින් මෙන්න මේ links වලනොත් ඔයාගේ Instagram account එක ඔයාට මුදල් හොයන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා මේක කස්ටමයිස් කරගන්න ඕනේ. මේකට ඩොලර් 10 50 මේකට ඊට වැඩි ඒ වගේ ඔයා හදන්න ඕනේ. හරිද? ඉතින් මේක දැන් මේ ලින්ක් වලින් කරන්න තියෙන්නේ ඔයා හිතන්න කාගේ හරි ෂර්ට් විකුණන එක්කෝ ෆැෂන් බඩු විකුණන ෂොප් එකක් ඉන්ටර්නෙට් එකේ කියන ඔන්ලයින් ෂොප් එකක්. ඒකේ යා කියනවා මට මේක ප්‍රොමෝට් කරලා දෙන්න ලින්ක් එක දාලා. හරිද? ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාට එයාගේ ලින්ක් එකත් එක්ක එක්කෝ ස්ටෝරි එකක් දාලා මෙන්න මෙතනට අනිවාර්යෙන් ලින්ක් එක දාන්න. ලින්ක් එක දාලා කියන්න මම මේක දවසක් මගේ Instagram account එකේ දාලා තියෙනවා. මට මෙච්චර මුදලක් ඕනේ. හරිද? ඒකට කට්ටිය ගියත් එකයි නැතත් එකයි එයා අපිට මුදල දෙන්න ඕනේ. හරිද? ඉතින් ඔයාට තියෙන්නේ මෙතනට දවසක් හරි දෙකක් හරි ඔයාගේ එයාත් එක්ක කතා කරගෙන කස්ටමර් එක කතා කරගෙන මෙතනට ලින්ක් එක දාලා තියන්න. ඉතින් එච්චරමයි සරලව ඔයාට කරලා දිනේ ඔයාට ලේසියෙම මුදල් හොයන්න පුළුවන්. ඊට අමතරව තවත් මෙතඩ් එකක් තමයි ඔයාට පුළුවන් පෝස්ට් එකක් දාලා දෙන්න. ඉතින් ඒ කියන්නේ දැන් ඔයා මම කිව්වාට Canva එකෙන් හදලා ඔයාට දාන්න කියලා උදේහවස පෝස්ට්. ඒ වගේ එයාගෙන් ඉල්ලගෙන පෝස්ට් එක දෙවි. මෙන්න මේක එයාගේ දාලා දෙන්න කියලා. ඔයා මේකට මුදලක් කියලා ඩොලර් 100ක් 150 මට ඕනේ මේක දානවට. හරිද? මොකද ඔයාගේ මෙච්චර ෆලෝවර්ස්ලා ගානක් ඉන්නවා. හරිද? ඒ හින්දා අනිවාර්යෙන්ම මේගොල්ලෝ එන ඔයා ඒගොල්ලෝ හොයාගෙන යන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ ඔයාව හොයන් එන ඔයා හරියට ඔයාගේ Instagram එක build up කරගත්තොත්. හරිද? ඊට අමතරව තවත් මෙතඩ් එකක් තමයි ඔයාට පුළුවන් ඒගොල්ලෝගේ වීඩියෝස් දාලා දෙන්න. ඉතින් මේ වීඩියෝස් දානවට ඔයාට එයාලගෙන් ඊට වඩා ලොකු මුදලක් හොයාගන්න පුළුවන්. ඔයාට එයාට කියන්න පුළුවන් ඊට වඩා ලොකු මුදලක්. මොකද මේ
මෙන්න මේ ස්ටෝරි දාන එකකින් සහ ලින්ක්ස් දාන එකකින් පෝස්ට් දාන එකකින් වීඩියෝස් දාන එකකින් මේවට ඔයාලා ප්‍රයිස් 4ක් තියාගන්න. ඒ ප්‍රයිස් 4 ඔයාලා අරගෙන යන්න. ඉතින් ඕක තමයි සරලව Instagram එකෙන් ඔයගොල්ලන්ට මුදල් හොයන්න පුළුවන් විදිය. ඉතින් මේකට ඔයා මහන්සි වෙන්න ඕනේ මාස 1ක් 2ක් හෝ 3ක් 5ක් මේක මහන්සි වෙන අවුරුද්දක් හරි මහන්සි වෙලා ඔයා මේක grow කරගත්තොත් ඔයාගේ Instagram account එක ඔයාට මුදල් හොයන්න පුළුවන් හැකියාව දෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඔයාලා ගාව Payoneer deals තියෙනවා නම් මාව contact කරගන්න අපේ පල්ලෙහා Telegram group එක තියෙනවා අනිවාර්යයෙන් මේකට join වෙන්න. ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් ගැන අපි දැන් කතා කරන විතර 2000කට වැඩි පිරිසක් ඉන්නවා. ඉතින් ඔයාලා ගාව Payoneer deals තියෙනවා නම් ඒක බැංක් එකට ගන්න එපා. rate එක අඩුවෙන් තමයි ඔයාලට ලැබෙන්නේ. මාව contact කරගන්න Telegram group එකෙන් ඇවිල්ලා මම Payoneer deals ටික අරගෙන ඔයාගේ බැංකුවට ගන්නවට වැඩි මුදලක් දීලා ඔයාගේ අතට ඒක විශ්වාසනීයව කරලා දෙන්න. ඉතින් ඕක තමයි අද මට සරලව ඔයාලට කියලා දෙන්න ඕනුනේ. ඉතින් මම ඊළඟට වීඩියෝ සෙට් එක අරන් එනකොට Instagram එක ගැන ඕගොල්ලෝ මේ ටික කරලා තියෙන්න ඕනේ. ඔයා Instagram එක හදාගෙන ප්‍රොෆයිල් එකක් දාගෙන ඔයා බිස්නස් account එක හදාගෙන ඔයා උදේ හවස මම කිව්ව විදියට වැඩ ටික කරගෙන යන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාට ඉදිරියට යන්න පුළුවන් මම ගේන වීඩියෝස් එක. ඉතින් එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අදම වැඩේ පටන් ගන්න අපි Telegram group එකට join වෙන්න. ඔයාලට සුබ දවසක් හැමෝටම එනම් ජයෙන් ජය.